හැබැයි මචං ලස්සනට වැඩ ටික වෙනවා හොඳේ. මේක නෙමෙයි. උඹ කාගේ පැත්තෙන්ද බං? මං මචං මනමාලිගේ අයියාගේ හොඳම යාළුවා. උගේ බොක්ක තමයි මම. අඩෝ සිරාවට මරු නේ බං. දන්නේ නැද්ද ඉතින්? මචං කෙල්ල ඇවිල්ලා මාරම හොඳ කෙල්ලෙක් ඈ. මනමාලයට ඒ වගේ කෙල්ලෙක් හොයාගන්න බෑ බං ආයි කොහෙන්වත්. ඒ තරම් හොඳ කෙල්ලෙක් මචං අපේ නංගි. හරිද? අපේ එකා උගේ නංගිව බලාගත්තේ ඒ වගේ. අඩෝ සිරාවට. එහෙනම් මනමාලයාගේ වාසනාව බං. ඉතින් ඒ වගේ කෙල්ලෙක් හොයාගන්න නෑ බං මේ කාලේ. එහෙම තමා බං අපේ එකි. ඒක නේ මචං. දැන් අපි දෙන්න සෙට් වෙලා ගොඩක් වෙලා වෙනවා. මට තාම කිව්වේ නෑනේ උඹ කාගේ පැත්තෙන්ද කියලා. උඹ කාගේ පැත්තෙන්ද බං? මං මනමාලගේ අයියා බං. අයියා? කිළියේ කිළියේ මණි මණි.